අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කර්මාන්ත රසායනයේ ප්‍රධාන මාතෘකාවක් වලට අදාළ ප්‍රැක්ටිකල්. ඒක තමයි සබන් නිෂ්පාදනය. එතකොට සබන් නිෂ්පාදනය කරන එකේ අපිට ප්‍රැක්ටිකල් එකක් විදිහට සිලබස් එකේ තියෙනවා මේක. එතකොට ඒක කරන විදිහ තමයි අපි දැන් බලන්න යන්නේ. එතකොට සබන් නිෂ්පාදනය කරන ප්‍රධානම අමුද්‍රව්‍ය වෙන්නේ ශාක හෝ සත්ව මේදයක්. මේදේ තමයි ප්‍රධාන වශයෙන්. ෆැටි ඇසිඩ් එකක් තියෙනවා. මෙන්න මේ වගේ මේද අම්ලයක් ගත්තොත් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ කාබොක්සිල් කාණ්ඩයකට මෙන්න මේ වගේ CH2 එක සෙට් වෙලා තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ වගේ මේ R කාණ්ඩය කියන්නේ දීර්ඝදාම කාබන් දාමය. ඔය R කාණ්ඩය කියන්නේ ඇල්කයින් කාණ්ඩනේ. එතකොට දීර්ඝදාම ඇල්කයින් කාණ්ඩයක් තමයි තියෙන්නේ. C10 C15 වගේ ටිකක් දීර්ඝ කාබන් දාමයක් තියෙනවා. එතකොට මේ වගේ ෆැටි ඇසිඩ් එකකට අපි පොල් තෙල් හරි එළවලු තෙල් වගේ ගන්න පුළුවන්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නැත්නම් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ භාෂ්මයක්. අපි සාමාන්‍ය ජීවිතේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට කියන කොස්ටික් සෝඩා. ඔය හાર્ඩ්වෙයාර් වලත් කොස්ටික් සෝඩා ගන්න දිනවා. මේ දෙක අරගෙන අපි මේක රත් කරොත් මේක රත් කරාම සබන් අපිට ලැබෙනවා. ඇත්තට මේක රත් කරන්න ඕනේ. හරි. එතකොට අපිට සබන් ලැබෙනවා. සබන් කියලා කියන්නේ මේ වගේ දීර්ඝදාම කාබන් දාමයක් තියෙන මෙන්න මේ වගේ කාබොක්සිලික් අම්ලයක සෝඩියම් ලවණයක්. හරි. සෝඩියම් ලවණයක් වගේම අපිට හම්බ වෙනවා තවත් එකක් ග්ලිසරින්. ග්ලිසරින් ඇත්තටම ගොඩක් රූපලාවන්‍ය කටයුතු වලට ගොඩක් දේවල් වලට පාවිච්චි වෙන ටිකක් මිලෙන් අධික දෙයක්. ඇත්තටම සබන් වල අතුරු පාරයක් විතර ග්ලිසරින් හම්බුනාට ග්ලිසරින් සබන් වලටත් වඩා වටිනවා. හරි. අපි දැන් ප්‍රැක්ටිකල් එකට යමු. අපි දැන් ප්‍රැක්ටිකල් එකට යන්නේ. අපි ඉස්සෙල්ලා බලමු අවශ්‍ය ද්‍රව්‍ය. දැන් ඔයාලා නෝට් එකක් දාගන්නවා නෝට් එකක් දාගන්න. හරි. අපිට අවශ්‍ය වෙනවා ප්‍රධාන වශයෙන්ම මේකේ දෙවේ පොල් තෙල් මිලිලීටර් 25ක්. එළවලු තෙල් හරි ගන්න පුළුවන්. ඒත් එක්කම 6ක් මෝලර් ඩෙසිමීටර් සෝඩියම් ක්ලෝරයිඩ් මිලිලීටර් 25ක්. ඒත් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කොස්ටික් සෝඩා මිලිලීටර් 25ක්. ඒත් එක්කම සෝඩියම් ක්ලෝරයිඩ් මිලිලීටර් 100ක් විතර ඕන සංතෘප්ත සෝඩියම් ක්ලෝරයිඩ්. ඒ කියන්නේ ලුණු හරි ලුණු දිය කරලා ඕනේ. ඊට අමතරව අපිට මේ දැන් අපි කරන්නේ මෙහෙම දෙයක් හරි. කොස්ටික් සෝඩා ටික පොල් තෙල් වලට දාලා දිය කරන්න යන්නේ. ඒතකොට සබන් හැදෙනවා. ඊට පස්සේ අපි මේක රත් කරාම සබන් හැදෙනවා. නමුත් මේක ක්‍රියාවලිය වේගවත් කරන්න අපි මේකට මෙතනෝල් හරි එතනෝල් වගේ හයිඩ්‍රොක්සයිඩ් එකක් දානවා. එතන මෙතනෝල් එතනෝල් වගේ හයිඩ්‍රොක්සයිඩ් එකක් දානවා. එතකොට ටිකක් මේ පොල් තෙල් කොස්ටික් සෝඩා තුළ දියවීමේ ක්‍රියාවලිය වැඩි වෙනවා. ඒත් එක්කම ওই සබන් හැදුනට පස්සේ අනිවාර්යෙන් කොස්ටික් සෝඩා චුට්ටක් හරි ඉතුරු වෙන්න පුළුවන් නේ. එතකොට අපි ප්‍රෙසිපිටේට් එක කියන්නේ හැදෙන සබන් එක හොදන්න ඇසිටික් අම්ලයේ චුට්ටක් එකට දානවා. එතකොට මෙන්න මේ ටික තමයි අපිට ඕන කෙමිකල් ටික. හරි. පොල් තෙල් 6ක් සෝඩියම් ක්ලෝරයිඩ්, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, සෝඩියම් ක්ලෝරයිඩ්, සංතෘප්ත සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක්, එතනෝල්, ඊට පස්සේ ඇසිටික් අම්ලය. ඊට අමතරව අපිට ඕන වෙනවා අපි දැන් මේ ක්‍රියාවලිය කරන්නේ මෙන්න මේ අනුමාපන ෆ්ලාස්කුව තුල. ඒත් එක්කම අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ මේකට කියනවා බෂ්ණ ෆනලය කියලා. බෂ්ණ ෆනල් එකෙන් කරන්නේ මේකෙන් අපිට පුළුවන් පෙරන්න. මේ පැත්තෙන් අපි ගහනවා වැකියුම් එකක්. කියන්නේ වැකියුම් එකක් කියන්නේ මේ පැත්තේ රික්තකයක් හදනවා මේක ඇතුළේ. මේකේ වාතය අයින් කරලා දාලා එතකොට මෙතනින් අපිට හම්බෙච්ච සබන් ටික දාලා එකෙන් පෙරා ගන්නවට සබන් වෙන් කර ගන්න ඕනේ ග්ලිසරින් වලින්. ඒකට තමයි මේක පාවිච්චි කරන්නේ. හරි. එහෙනම් අපි ප්‍රැක්ටිකල් එකට යමු. අපි දැන් ඉස්සල්ලා මෙන්න කොස්ටික් සෝඩා ටික කොස්ටික් සෝඩා පොල් තෙල් වල දිය කරන්න යන්නේ. අපිට සෝඩියම් ක්ලෝරයිඩ් එක පස්සේ ඕන වෙනවා. මම ඕන අවස්ථාව කියන්න. අපි මේක දියවීමේ ක්‍රියාවලිය ටික පහසු කරගන්න මේකට එතනෝල් හරි මෙතනෝල් හරි ස්වරූපයක් දානවා. සාමාන්‍යයෙන් අපි ඝන සෙන්ටිමීටර් දැන් මම මෙතන පොල් තෙල් දාලා තියෙන ඝන සෙන්ටිමීටර් 20ක් නේ. එතකොට මම සාමාන්‍යයෙන් 20කට ආසන්න ප්‍රමාණයක් මේකට දාගන්නවා. දැන් අපි චුට්ටක් ඒක දිය කරගමු. පොල් තෙලුයි මෙතනෝලුයි ටිකක් දිය කරලා ඒකට අපි හිමීට සෝඩියම් ක්ලෝරයිඩ් කොස්ටික් සෝඩා දාන්න යන්නේ. අපි දැන් හිමීට කොස්ටික් සෝඩා ටික දාන්න යන්නේ. මේක දිය කර හිමීට කොස්ටික් සෝඩා දානවා. එතකොට ඔයාලට පේනවා සබන් හැදෙනවා හරි. ඇත්තටම දැන් අර මෙතනෝල් වගේ එකක් දැම්මම සබන් හැදෙන ක්‍රියාවලිය හරි වේගවත් වෙනවා. ඔයාලට පේනවා දැන් සුදු පාටට ඇවිත් තියෙනවා. ওই සබන් හරි. හොඳට මිශ්‍ර කරන්න ඕනේ. මිශ්‍ර කරලා අපි රත් කරන්න ඕනේ ඊට පස්සේ. හිමීට දදා මිශ්‍ර කරන්න ඕනේ. දැන් මේ සැෆොනීකරණය කියන ක්‍රියාවලිය තමයි අපි කරන්නේ. හරි. පළවෙනි පියවර සැෆොනීකරණය කියන ක්‍රියාවලිය තමයි කරන්නේ. ටිකක් විනාඩි 10ක් 15ක් රත් කරගත්තාම අපිට හොඳටම සබන් ගතිය ගන්න පුළුවන්. අපි හොඳට මිශ්‍ර කරගෙන ඉමු. මේ
පේනවද? සබන් හැදිලා තියෙන්නේ. හරි. මේක තව අපිට හදන්න පුළුවන්. දැන් මේකට ඇත්තටම අපි ඇත්තටම එතනෝල් වගේ එකක් දැම්මේ නැත්තම් මෙච්චර වේගෙන් සබන් හැදෙන්නේ නැහැ. අපිට මේක ටිකක් බන්සන් බර්න් එක රත් කරගත්තා නම් වඩාත් හොඳයි. අපි ඒක නිසා රත් කරගන්න එකත් කරගමු. අපි කරන්නේ මේක හොඳට වෝටර් බාත් එක්ක දාලා. වෝටර් බාත් එක්ක දාන්න හේතුවක් තියෙනවා. ඒකට මූලික හේතුව තමයි මේක වාෂ්ප වෙන එක වළක්වන්න. දැන් අපි එතනෝල් දැම්මනේ. එතනෝල් හෝ මෙතනෝල් දැම්මොත් ඔක ගිනි ගන්න පුළුවන්. ඒක නිසා අපි කෝකටත් මේක සේෆ්ටි පිට වෝටර් බාත් එක්ක තමයි මේක සාමාන්‍ය රත් කරගන්නේ. සාමාන්‍ය විනාඩි 5ක් විතර රත් කරගන්න ඕනේ. විනාඩි 5ක් 10ක් විතර රත් කරගන්න ඕනේ. දැන්ම මේක නම් මම දාපු විදිහත් එක්ක රේෂියෝස් ඔක්කොම 100%ක්ම නිවැරදි නිසා ඇත්තටම දැන්ටම සබන් හැදිලා තියෙන්නේ. මෙන්න මෙහෙම අපි මිශ්‍ර කරමින් මෙන්න මෙහෙම මේක හොඳින් රත් කරගත්තාම මේ ක්‍රියාවලිය සපුණීකරණය කියන ක්‍රියාවලිය හොඳින් සිද්ධ වෙනවා. දැන් ඔන්න මම විනාඩි 10ක් විතර වීඩියෝ එක ස්කිප් කරන් වීඩියෝ එකේ ඊටික නම් සමහර ඒවා දැන් මම විනාඩි 10ක් විතර මේක රත් කරගත්තා. හරි. රත් කරගෙන දැන් මේක ටිකක් රස්නේ. හරි. රස්නේ නිසා මේක අයින් කරලා මෙන්න මේ වගේ අයිස් බාත් එක්ක මේකේ තියෙන අයිස්. හරි. අයිස් බාත් එක්ක මේක තියලා ඉක්මනට කූල් කරගන්න ඕනේ. හරි. මේක තියලා කූල් කරගන්න ඕනේ. කූල් කරලා දැන් ඔයාලට පේනවා මේකේ දැන් අර සබන් ගතිය තියෙනවා. හරි. මේ බලන්න සබන් ගතිය තියෙනවා. නමුත් අර අපි ගත්තොත් එහෙම මේකේ අර 100%ක්ම සබන් කියන එක නැහැ. ඒකට හේතුවක් තියෙනවා. මෙන්න මේ වගේ සමතුලිතයක තමයි මේක තියෙන්නේ. එතකොට මෙන්න මේ සමතුලිතය අපි පිටිපස්සට නැඹුරු කරගෙන මේකේ සබන් වැඩි කරගන්න ඕනේ. දැන් මේකේ වැඩිපුර තියෙන්නේ අර සෝඩියම් අයනය තියෙන මේ කාබොක්සිලික් අයනය තියෙන්නේ. අයනය දැන් අපි සෝඩියම් ක්ලෝරයිඩ් දාලා මේක අපි මොකද කරන්නේ? මෙන්න මේ සමතුලිතය පිටිපස්සට ගෙනියන්න යන්නේ. අපි බලමු මේක ඉස්සෙල්ලා කූල් කරගෙන ඒක කරමු. තියෙන්නේ අපි මේකට හිමීට සෝඩියම් ක්ලෝරයිඩ් දාමු. එතකොට සමතුලිතය මේ පැත්තට නැඹුරු වෙලා අර දැන් තියෙන සමතුලිතේ අපිට සබන් ලැබෙනවා. දැන් ඔන්න මට ඝන ගතිය එහෙම දැනෙනවා ඇත්තටම. මේක වලට පෙන්වන්න ඕනේ. මේ බලන්න දැන් සබන් හැදෙනවා. හිමීට සබන් හැදෙන ගතිය පේනවද? මම මෙහෙම තියලා දාන්නම්. දැන් මේ කූල් වෙලා තියෙන්නේ මේ බලන්න. දැන් මේ බලන්න මේ සබන් ගොඩක් හැදෙනවා. හරි. සංතෘප්ත සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තමයි මේ දාන්නේ. හරි. මේ බලන්න. දැන් සබන් හැදිලා තියෙනවා. දැන් මේක වලට පේනවද? මේක වලට පේනවා සබන් සහ මේක ඇතුලේ තව අමතරව තියෙනවා. ඉතිරි කොස්ටික් සෝඩා ඊට පස්සේ හැදෙන ග්ලිසරින් ටික තියෙනවා. දැන් අපි ඊළඟ කොටසට යන් සබන් වෙන් කිරීම. දැන් අපි සබන් ටික වෙන් කරගන්න යන්නේ. හරි පිරිපහදු කරගන්න යන්නේ. අපි එන ඒ කොටසට යමු. දැන් මෙන්න අපි හදාගත්ත සබන් එක සබන් පිරිපහදු කරන්නේ අපි දැන් විද්‍යාගාර තත්ත්වෙදි පිරිපහදු කරන්නේ මේ වගේ මේකට බෂ්ණ ෆනල් එක කියලා කියනවා. බෂ්ණ පුනීලය කියලා කියනවා. මෙන්න මේ වගේ එකේ තියෙනවා කෝප්පයක් වගේ එකක්. ඒක මේකට ගහලා හොඳින් මේක තද කරගන්න ඕනේ. මගේ අතේ තියෙනවා මේක හොඳට මෙතන සීල් වෙන්න ඕනේ. මෙන්න මේකට අපි කියනවා ෆිල්ටර් පේපර් එකක් කියලා. පෙරහන් කඩදාසිය. පෙරහන් කඩදාසිය හොඳට මේකේ තියාගන්න ඕනේ. දැන් මේකට තමයි සබන් ටික පෙරෙන්නේ. මෙන්න මේ විදිහට අපි ෆිල්ටර් පේපර් එක මේකේ හොඳට දාගන්න ඕනේ. ඊට පස්සේ ඇත්තටම මේක ඇතුලේ අපි මෙහෙම බටයක් ගහලා මෙතනින් මේ වාතය අදිනවා එළියට. පොම්පයක් පාවිච්චි කරලා වාතය එළියට අදිනවා. වාතය එළියට අදිද්දී මේක ඇතුලේ තියෙන වාතය යනවා. ඒත් එක්කම මෙන්න මෙතන දැන් මේකේ බලන්න මේකේ හිඩැස් තියෙනවා. මේකේ හිඩැස් තියෙනවා. හරි. හිඩැස් තියෙනවා. මේ හිඩැස් වලින් වාතය දැන් ඊට පස්සේ මේ මෙතනින් වාතය එළියට අදිද්දී මේ හිඩැස් වලින් අර අපි දාන ද්‍රාවණේ සක් වෙනවා. මේක ටිකක් අපි සබන් දාලා ඊට පස්සේ සබන් ද්‍රාවණේ ටිකක් ඇසිටික් අම්ලය වගේ අම්ලයකින් චුට්ටක් හොද ගන්න ඕනේ. ඒකට හේතුව තමයි මේකේ දැන් කොස්ටික් සෝඩා තියෙනවා. කොස්ටික් සෝඩා සමට අහිත කරයි. කොස්ටික් සෝඩා සමට අහිත කරයි.
වෙලා තියෙන්නේ. දැන් සබන් ටිකට අපි ඇසිටික් අම්ලයේ ස්වරූපයක් දානවා. එතකොට මොකද වෙන්නේ? මේක පෙරෙනකොටම අපි චුට්ටක් දානවා. එතකොට මේකේ තියෙන ඔය ඉතිරි වෙලා තියෙන කොස්ටික් සෝඩා තියෙනවනේ ඒක උදාසීන වෙලා යනවා. අපි මේකෙන්ම ගමු. මෙන්න මෙහෙම චූට්ටක් කොස්ටික් සෝඩා ඇසිටික් අම්ල ස්වරූපයක සබන් එකට දාලා ඒකත් පෙරලා දානවා මේකෙන්. මේකට ටිකක් දාගමු. එකපාරෙම එක ඉවරයක් කරගන්න වැඩි. හරි. ඔන්න ටික වෙලාවක් ගියාට පස්සේ මෙන්න අපි සබන් ටික වෙන් කරගත්තා. මෙන්න සබන් ටික මෙන්න අර ග්ලිසරින් සහ අනිත් මිශ්‍රණය. මේක තියෙන්නේ දැන් ග්ලිසරින් සහ අනිත් මිශ්‍රණය මේක බෂ්ණ පනල් එකේ. ඉතින් අපි ටික වෙලාවක් ගියා වැඩේට. හරි. දැන් මේකට අපිට පුළුවන් දැන් මම මේකට සුවඳකාරකයක් නම් දැම්මා. අපිට මේකට මොනවා හරි වර්ණයක් දාලා මොනවා හරි එක හයි වෙන්න තියන්න තමයි තියෙන්නේ. හරි කර්මාන්තයක් විදිහට කරද්දි මේක ඇත්තටම වෙනම වේලලා අරගෙන ස්ප්‍රේ කරනවා. නමුත් අපිට එහෙම කරන්න බෑ වේලලා අරන් ස්ප්‍රේ කරලා තමයි දාන්නේ. මේකට අපි මොනවා හරි ෆුඩ් කලරින් එකකින් කලර් එකක් දීලා මේක ඊට පස්සේ හයි වෙන්න තියෙනවා. පාට හරි තැඹිලි පාට තියෙන අපි තැඹිලි පාටෙන් බිඳුවක් විතර දාලා මේක හයි වෙන්න තියලා බලමු කොහොමද කියලා. සබන් ඉතින් ලොකු ප්‍රමාණයක් එන්නේ මිලිලීටර් 25 නේ දැන් මේ පොල් තෙල්. මේක ඇත්තටම සාමාන්‍ය ජීවිතේ අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. කලර් එකක් දාලා අපි හයි වෙන්න තියමු. කලර් එකක් දාලා අපි හයි වෙන්න තියමු. එතන එකට අපිට ඕන මේ අවස්ථාවේදී කලරින් එක දැන් හිතන්න ඔයාලට ආයුර්වේද වගේ හදා ගන්න ඕන කියලා ආයුර්වේද එක එහෙනම් ආයුර්වේද තෙලක් දාන්න පුළුවන්. නැත්තම් රෝස් ඔයිල් වගේ දාන්න පුළුවන්. මොන හරි ඔයිල් වර්ගයක් දාලා සුවඳකාරක දාලා අපිට මේක හයි වෙන්න තියන්න තමයි තියෙන්නේ. අපි හයි වෙන්න තියලා බලමු කොහොමද තත්ත්වය කියලා. දැන් මේ ටික වෙලාවක් ගියාට පස්සේ දැන් සමායක හිමීට හයි වෙනවා. දැන් ඔයාලට තේරෙනවද මේක ටිකක් ඝන පැත්තට බර වෙලා තියෙන්නේ. මම ටිකක් ඇත්තට මේකෙන් හොදලත් බැලුවා. හොඳට පෙන ගතිය හැමත් මේකේ තියෙනවා. පෙන ගතිය වැඩි වෙන්න සාමාන්‍යව දුම්වල වගේ ඔය තියෙන මොන හරි පෙන වැඩි වෙන ද්‍රව්‍යයක් තියෙනවා තව. ඒවා මුකුත් දාලා නැහැ. තාම දැන් මේක හයි වෙන ගමන් තියෙන්නේ. මට දැන් වීඩියෝ එක එඩිට් කරලා ඉවර කරන්න ඕන නිසා මම මෙතනින් වීඩියෝ එක නතර කරනවා. හරි. මෙන්න අපි හදාගත්ත සබන් එක. හරි. තව ටිකක් හයි වෙන්න ඕනේ ඇත්තටම. හරි.